අපි කතා කරමු අපේ ජීවිතයේ අපි ගන්න පුංචි තීරණයක් මුළු සංසාරයේම උඩියට කුරු කරන්නේ කොහොමද කියලා. 1961 දී ලෝකයේ සුපිරි සොයා ගැනීමක් සිදු වුණා. ඒක කාලගුණ අනායකයෙක් සමග සිදුවෙච්ච ක්‍රියාවලියක්. ඒක හොයාගත්ත පුද්ගලයාගේ නම තමයි එඩ්වර්ඩ් ලෝරන්ස්. එතකොට මේ පුද්ගලයා පරිගණකයකට දත් ඇතුළත් කරනවා කාලගුණය පිළිබඳ නිර්ණයක් ගැනීම සඳහා. එහෙම ඇතුළත් කරනකොට මේ පුද්ගලයා පළවෙනි පාර ඇතුළත් කරලා දෙවෙනි පාර ඇතුළත් කරනකොට අර 0.0.526.5.7 වගේ ඔහොම තියෙනකොට ඔහු ආසන්න අගයට වට ගාලා 0.562 වගේ අඩු කරලා ඊළඟට ඇතුළත් කරනවා දත්ත ටික. දත්ත ටික ඇතුළත් කරායින් පස්සේ ඇත්තටම මහා වැස්සක් එන්න තිබිච්ච එක ප්‍රතිඵලයක් තමයි ආවේ. නමුත් ඇත්තටම ආවේ මහා කුණාටුවක්. අන්න ඒකෙන් පසුව ප්‍රතිඵලය සම්පූර්ණ වෙනස් වුණු ආකාරය නිර්ණය කරලා ඉවරලා මේ පුද්ගලයා කියනවා බ්‍රසීලයේ සිටින දකුණු ඇමරිකාවේ බ්‍රසීලයේ ඉන්න සමනලයේ තටු ගසනකොට සති දෙකකට පස්සේ උතුරු ඇමරිකාවේ ටෙක්සාස් වලට මහා කුණාටුවක් එන්න පුළුවන් කියලා ඒ හුළඟ හේතුවෙන්. ඔකට කියන්නේ බටර්ෆ්ලයි ඉෆෙක්ට් එක කියලා. මේකන අපිට දෙන පණිවිඩය තමයි ආරම්භයේදී සිදුවන ඊටාම පුංචි වෙනසක් අවසානයේදී මහා විශාල වෙනසක් ඇති කිරීමට තියක් ඇතිය කියලා. මේ බලපෑම අපේ හිතට සම්බන්ධ කරන්නේ කොහොමද කියලා බැලුවොත් එහෙම බුදුදහමේ තියෙනවා ප ဋ ාණප්පකරණය. මේක ඇතුලේ මෙන්න මේකට සමාන ධර්මයක් ඊටාම අපූර්වට පැහැදිලි කරලා තිබෙනවා. අපේ හිතේ සිතුවිල්ලක් ඇති වෙද්දී ඒක සිතුවිල්ලක් විදියට නෙවෙයි ඒක සිදුවන්නේ සිතුවිලි වැලක් විදියට. ඒතකොට ඔබ දන්නවා චිත්ත වීතියකදී ජවන් සිත් 7ක් සිදුවනවා කියලා. මේ ජවන් සිත් අතෙන් වෙන්නේ පළවෙනි ජවන් සිතෙන් දෙවෙනි ජවන් සිත නිර්මාණය වුණ දෙවෙනි එකෙන් තව වඩාත් දත් එකතු කරලා තුන්වෙනි එක හතරවෙනි එක ඔන්න ඔය ආකාරයෙන් හත්වෙනි එක වෙනකොට පළවෙනි එක නෙවෙයි හත්වෙනි එකේ තිබෙන්නේ. පළවෙනි එකෙන් දෙවෙනි එකට ශක්තිය දෙනවා වගේ. ඒතකොට අභිධර්මයේ එනවා ආසේවන ප්‍රත්‍ය කියලා එකක්. ඔබේ හිතේ ඇතිවන පළවෙනි ශක්තිය පළවෙනි සිතුවිල්ල දෙවෙනි එකට ශක්තිය දෙනවා. දෙවෙනි එක තුන්වෙනි එකට ශක්තියක් දෙනවා. හරියට අර න්‍යෂ්ටික ප්‍රතික්‍රියාවක් වගේ. සහ ප ဋ ාණ දේශනාවේ සඳහන් වනවා අනන්තර සහ සමානන්තර ප්‍රත්‍යයන් පිළිබඳව. ඔබේ සිතේ ඇතිවන යම්කිසි පුංචි දශමයක හෝ වෙනස, ඒ කියන්නේ අපි හිතුවොත් එහෙම පුංචි අකුසල මූලයක්, ලෝභ, ද්වේෂ, මෝහ ආකාරයෙන් සිදු වුණා නම් ඒක මුළු චිත්තයම දූෂණය කිරීමට ප්‍රමාණවත්. අවසානයේ මහා සංසාරික කුණාටුවක් ඇති කරවන්න තරම් ප්‍රබලයි කියලා තමයි සඳහන් වන්නේ. ඊට අමතරව ඔබේ සිතුවිල්ල ඔබට විතරක් නෙවෙයි අයිති. ඔබ දැකලවත් නැති කෙනෙක්ට බලපාන්න පුළුවන් කියලා හොයා ගන්නවා හාවර්ඩ් විශ්වවිද්‍යාලයේ පරීක්ෂකයෝ දෙදෙනෙක්. ඒකට කියන්නේ හැඟීම් බෝවීම කියලා. ඒක කියන්නේ ඒගොල්ලෝ ඔබ සතුටින් හිටියොත් ඔබේ යාළුවා සතුටු වෙන්න තියෙන ඉඩකඩ ඒ හේතුවෙන් 15%කට වැඩි. ඒ විතරක් නෙවෙයි ඔබේ යාළුවගේ යාළුවා 10%කින් සතුටු වීමට තියෙන ඉඩකඩ වැඩි. ඒ වගේම ඔබේ යාළුවගේ යාළුවා 6%කින් සතුටු වීමට තියෙන ඉඩකඩ වැඩි කියලා. මේකම අභිධර්මයේ අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍ය වගේ ප්‍රත්‍ය වලින් සඳහන් කරලා තියෙනවා. අන්න ඒකෙන් අපි තේරුම් ගන්න ඕනේ මේ විශ්වයේ තියෙන කිසිම දෙයක් තනියම හටගන්නේ නැත. ඔබේ එන නරක එක සිතුවිල්ලක් කියන්නේ මේ මුළු විශ්ව ජාලයේම නරකට බලපෑමට ඉඩ තියෙනවා. මේක කොස්මික් වෙබ් එකක් හැටියට ගත්තොත් එහෙම. දැන් බොහෝ දෙනා හිතනවා කර්මය කියන්නේ මේ පොඩි දෙයක් ඇසට ඇසක් වගේ ඊටාම සරල දෙයක්. නමුත් ඒක වැරදි. කර්මය කියන්නේ බීජයක්. භාගතුන් වහන්සේ සංයුත්ත නිකායේදී සඳහන් කරනවා පොඩි අබ ඇටයක් වගේ පොඩි බීජයකින් අහස වසා ගන්නා වූ මහ නුග ගසක් ඇති වෙන්න පුළුවන් කියලා. ත්‍රිපිටකයේ එනවා වජිරා කියන තරුණියකගේ කතාවක්. ඒකේ සඳහන් වෙනවා ඇය පසේ බුදුරජාණන් වහන්සේ නමකට දත් කැතයි කියලා විහිළුවක් කරපු එකක් ගැන. ඒක විතරයි ඇය කරේ. ඒක තනිවම ඒක දත් කැතයි කියලා සිතුවිල්ලක් ගත්ත විතරයි. ඊටාම පුංචි ආරම්භක අවස්ථාවක්. නමුත් ප ဋ ාණෙහි සඳහන් වෙනවා නානක්කනික කම්ම ප්‍රත්‍ය කියලා ප්‍රත්‍යක්. අන්න ඒකට අනුව ඒ ශක්තිය ප්‍රගුණ කරලා ඊළඟ භවයකදී ඇයට ඊටාම අලංකාර දත් දෙපළක් ලැබිලා තියෙනවා. ඒක දියමන්ති වගේ කියලා තමයි සඳහන් වන්නේ. නමුත් අනිත් පැත්තෙන් උනේ මොකද්ද? ඇයගේ මුළු ජීවිත කාලයම හිඟන්නියක් වගේ කුණු කාණු වස්සෙම තමයි ජීවත් වෙලා මැරිලා යන්නේ. භාගතුන් වහන්සේ වදාරනවා මා මඤ්ඤේත පාපස්ස නමන්තං ආගමිස්සති කියලා. ඒ කියන්නේ පව් පුංචි කියලා සරදම් කරන්න එපා. විශ්වය කියන්නේ ඔබ තැම්පත් කරන පුංචි දෙයටත් මහා විශාල වැල් පොලියක් දෙන බැංකුවක් වගේ කියලා හිතන්න. පොඩි දෙයටක් පවා. ඒක දෙපැත්තටම එහෙමයි. සමාජ විද්‍යාවේ හඳුන්වා දෙනවා බ්‍රෝකන් වින්ඩෝ කියලා තියරි එකක් ගැන.
ඒකෙන් කියන්නේ ගොඩනැගිල්ලක එක ජනේලයක් කැඩුන ගමන් හැදුවේ නැත්නම් ටික දවසකින් ඒ මුළු පළාතම අපරාධ කලාපයක් බවට පත් වෙනවා කියලා. ජනේලයක් තියෙන හොරෙක් ඇතුළට පැනලා හොරකම් කරන්න පුරුදු වෙනවා. ඊළඟ හොරුත් එනවා. ඒ වගේ කඩපු නැති ජනේලු කඩාගෙන ඇතුළට යනවා. අපේ හිතත් ඒ වගේ ඔබේ හිතේ තියෙන පුංචි කම්මැලිකමක්, පොඩි ඊර්ෂ්‍යාවක් හේතු වෙන්න පුළුවන්. පළවෙනි බිඳුණු ජනේලය වගේ මුළු කලාපයම අපරාධකාරයෝ සිද්ධ කරන්න. ඒක නිසා ඒ බිඳුණු ජනේලය පොඩි ඊර්ෂ්‍යාව, නිදිමත, කම්මැලිකම හෝ විය හැකි තීන මිද්දයක් ඔබ දැනගන්න ඕන. සම්මා වායාමයෙන් ඒකට නැවත ප්‍රතිසංස්කරණය කරන්න. එහෙම නොකරොත් උපනිස්ස ප්‍රත්‍ය හේතුවෙන් ඔබේ මුළු ජීවිතයම විනාශ වෙලා යන එක තමයි වෙන්නේ සංසාරයේම. ඒ වගේ මං කියන්නේ මේක අනිත් පැත්තත් වුණා කියලා. ඒකට උදාහරණයක් කියනවා නම් අශෝක අධිරාජය අපි දන්නවනේ. පෙර ආත්මයේ භාග්‍යවතුන් වහන්සේ කෙනෙක්ට වැලි ටිකක් පූජා කරලා වැලි විතරයි මං ගාව තියෙන මේක බත් කියලා වළඳන්න කියලා දුන්නා. ඒ දීමේ චේතනාව තියෙනවනේ. ඒ චේතනාව බලවත් වෙනවා අධිපති ප්‍රත්‍යයෙන්. ඒ වැලි ටික නිසා ඔහුට මුළු දඹදිවම පාලනය කිරීමට අධිරාජ්‍ය වීමට හැකියාවක් ලැබුණා. එතකොට ඒක නිසා සමනල තටු පහරක් වගේ පොඩි පහරකින් පුංචි කුසලයකින් ඔබේ මුළු ලෝකයම වෙනස් කරන්න පුළුවන් කියලා ඔබ තේරුම් ගන්න ඕන. අතීතය දැන් අපිට වෙනස් කරන්න බෑ. අතීතයේ හිටපු සමනල්ලු දැනටපත් තටු ගහලා ඉවරයි. ඒක නිසා ඒ අතීතයේ කරපු වැරදි වලට කුණාටු වෙන්නත් ඉඩ තියෙනවා දැන්. නමුත් මේ ප ဋ ාණ ධර්මයේ තියෙන වටිනාකම තමයි ඔබට දැන් මේ මොහොතේ ඔබේ සිතුවිල්ලේ දශමයක් වෙනස් කිරීමෙන් මුළු අනාගතයම වෙනස් කරන්න පුළුවන් කියලා සඳහන් කිරීම අපිට ඉගැන්වීම. ඒක නිසා කේන්ති යන වෙලාවක ඔබ ඉවසන ඒ එක තප්පරය අනාගතයේ සම්පූර්ණ සුභ සිද්ධිය සඳහා හේතු විය හැකියි. මේවට කියන්නේ උපඝාතක කර්ම කියලා. විශාල වශයෙන් කපා ඉවත් කරන කර්මයන්. මතක තබා ගන්න ඕන ඔබ මේ විශ්වයේ පාලක මැදිරියක් තියෙනවා නම් ඒ පාලක මැදිරියේ සිටිනා පුද්ගලයෙක්. ඔබේ හිත නැමැති සමනලයා ලවා ඔබේ අනාගතයේ කුණාටු ඇති කරගන්නවාද නැත්නම් ලස්සන වසන්තයක් උදා කරගන්නවාද කියලා තීරණය ඔබ සතුයි. ඔබට ඒකට හැකියාවක් තියෙනවා. ඒක ඔබේ තීරණයක්. ඒක නිසා ප්‍රඥාවන්තව ජීවත් වීම තමයි අපි සියලු දෙනාම කළ යුත්තේ. නැත්නම් අපි නොදැන අපි මහා ගිනි ගොඩකට තමයි වැටෙන්නේ. සියලු දෙනාටම තෙරුවන් සරණයි.